අද වීඩියෝකින් කතා කරමු ඔයාලා අලුතෙන් channel එකක් පටන් ගන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවනම් දැන්ටමත් channel එකක් කරගෙන යන කෙනෙක් වෙන්නත් පුළුවන්. ඉතින් ඔයාලා බලාපොරොත්තු වෙනවා නම් fake subscribers ලා fake views ප්‍රධාන වශයෙන්ම කිව්වොත් fake engagement ඔයාගේ YouTube channel එකට ගන්න. ඉතින් ඔයාලට මුහුණ පාන්න වෙන ප්‍රශ්න කිහිපයක් ගැන අද වීඩියෝකින් කතා කරනවා. මේ සම්බන්ධව මම මීට කලිනුත් content එකක් කරලා තියෙනවා. නමුත් ඒ content එකේ කතා නොකරපු දේවල් ටිකක් මේ වීඩියෝකින් කතා කරන්න බලාපොරොත්තු වෙනවා. වීඩියෝ එකට යන්න කලින් ඔයාලට මතක් කරන්න ඕන අපේ Patreon community එක. ඉතින් YouTube සම්බන්ධව මොකක් හරි help එකක් අපෙන් ගන්න හිතාගෙන ඉන්නවනම් ඔයාලට පුළුවන් අපේ Patreon community එකට join වෙන්න. ඒ විතරක් නෙමෙයි ඔයාලට YouTube creations වලට අවශ්‍ය කරන thumbnails, channel art, ඒ වගේම copyright free background music මේ වගේ දේවලුත් ඔයාලට Patreon account එකෙන් access කරන්න පුළුවන්. ඉතින් මේකට join වෙන්න ඔයාලට කරන්න තියෙන්නේ description area එකේ මම links note down කරලා තියෙනවා. මේව select කරලා ඔයාලට join වෙන්න පුළුවන්. fake viewers ලා fake subscribers ලා ගත්තොත් ඔයාලට වෙන්න පුළුවන් පළවෙනිම දේ තමයි අපි හිතමු ඔයාලා subscribers ලා 1000ක් 2000ක් ගන්නවා සල්ලි ගෙවලා. හැබැයි මේ subscribers ලා 1000යි 2000න් ඔයාගේ channel එක ඇතුලේ කිසිම activity එකක් වෙන්නේ නැහැ. ඔයාලා මේ ගත්ත subscribers ලා ප්‍රමාණයට match වෙන viewers ලා ටිකක් ඔයාලගේ channel එක ඇතුලේ එකතු වෙන්නේ නැත්නම් ඒක අනිවාර්යයෙන්ම ප්‍රශ්නයක් වෙනවා. දැන් ඔයාලට හිතෙනවා ඇති අපේ main channel එකත් එක්කත් ඔයාලා එකතු වෙලා ඉන්නවා නම් ඔයාලා දන්නවා ඒ channel එකේ subscribers ලා 1,60,000කට අධික ප්‍රමාණයක් ඉන්නවා. හැබැයි ඒ තරම් views එන්නේ නේද කියලා ඔයාලට කල්පනා වෙන්න පුළුවන්. ඒ කතන්දරය වෙන්නේ මෙහෙමයි. creator.lk channel එකේ දැනට subscribers ලා 1,60,000 ගණක් ඉන්නවනේ. ඒ 1,60,000 ගානම creator.lk channel එකේ මොනියම් හෝ වීඩියෝ එකක් බලලා තියෙන subscriber කෙනෙක්. ඒ කියන්නේ creator.lk channel එකේ මුළු subscribers ලා ප්‍රමාණයම මොකක් හෝ activity එකකට සම්බන්ධ වෙලා තියෙනවා channel එක ඇතුලේ තියෙන. හැබැයි ඔයාලගේ channel එකට fake subscribers ලා ගත්තොත් මේ කතන්දරේ වෙනස් වෙනවා. ඒ කියන්නේ අපි හිතමු subscribers ලා 1000ක් අරගත්ත කියලා ඔයා channel එකට ඒ subscribers ලා 1000 ඔයාගේ videos බලනවද? එහෙමත් නැත්නම් ඔයාගේ මොකක් හෝ activity එකකට join වෙනවද? ඒ කියන්නේ like එකක් දානවද? comment එකක් දානවද? මේ විදිහට ඔයා අරගත්ත subscribers ලාගෙන් කිසිම activity එකක් වෙන්නේ නැහැ කියලා YouTube algorithm එකට detect වුණොත් අනිවාර්යෙන්ම ඒ fake subscribers ලා ප්‍රමාණය delete කරන්න YouTube එක වග බලා ගන්නවා. ඒක නිසා ඔයා කොච්චර සල්ලි වියදම් කරලා ඔයාලගේ channel එක ඇතුළට fake viewers ලා fake subscribers ලා ගත්තට වැඩක් වෙන්නේ නැහැ. YouTube algorithm එක මේ හැම දෙයක්ම monitor කරමින් ඉන්නේ. ඔයාලා fake subscribers ලා fake viewers ලා සරලවම කිව්වොත් ඔයාගේ channel එක ඇතුළට fake engagement එකක් එකතු කරගත්තොත් දෙවණියට වෙන්න පුළුවන් බරපතලම දේ තමයි YouTube recommendation වලින් ඔයාලගේ channel එක අයින් වෙන එක. ඒ කියන්නේ අපි හොඳටම දන්න දෙයක් නේ. අපි content එකක් කරාට පස්සේ YouTube එකෙන් අලුත් audience එකකට ඒක recommend කරනවා. මෙන්න මේ channel එකෙන් content එකක් කරලා තියෙනවා. මේක කැමති නම් බලන්න කියලා එයාලගේ home pages වල ඒ වගේම තව වීඩියෝ එකක් බලලා ඉවරුණාට පස්සේ next upcoming video එකට ඒ විදිහට suggest කරනවා. ඉතින් ඔයා මේ විදිහට fake subscribers ලා අරගෙන ඒ subscribers ලා delete කරලා ඊට පස්සේ YouTube එක ගන්න action එක තමයි ඔයාව recommend නොකරන එක. ඉතින් මේකෙන් ඔයාට ලොකු අවාසියක් වෙනවා. අපි හිතමු channel එකක් පටන් ගත්ත අලුත නම් කිසිම issue එකක් නැහැ. channel එක අයින් කරලා අලුතෙන් channel එකක් පටන් ගන්න පුළුවන්. හැබැයි එහෙම නොවි අපි හිතමු ඔයා දැනටමත් contents ටිකක් upload කරලා තියෙනවා. views ටිකකුත් එනවා. ඔයාට හිතෙනවා subscribe count එක ටිකක් වැඩි කරගන්න ඕනේ කියලා. ඉතින් මේ වගේ අවස්ථාවකදී YouTube එකට detect වුණොත් ඔයා fake engagement එකක් ඔයාගේ channel එකට අරගෙන තියෙනවා කියලා. ඔයා අර වෙච්ච මහන්සිය content කරපු මහන්සිය මේ හැම දෙයක්ම අපත යනවා. මොකද තවදුරටත් ඔයාගේ channel එක අලුත් audience එකකට අරගෙන යන්න YouTube එක කැමති වෙන්නේ නැහැ. ඉතින් ඔයාගේ channel එක එන්න reach අඩු වෙනවා. ඒ වගේම දැනටමත් ඔයාගේ අරගත්ත subscribers ලා ටික delete වෙලා තියෙන නිසා subscribe count එකත් අඩු වෙලා තියෙන්නේ. ඉතින් ඒ විදිහට YouTube එකෙන් තවදුරටත් ඔයාගේ channel එක recommend නොකරොත් ඔයාගේ channel එකට වෙන ලොකු අවාසියක් ඒක. තුන්වෙනියට මම කතා කරන්නේ අතිශය බරපතල කාරණාවක්. අපි හිතමු මේ වෙද්දි channel එකට subscribers ලා අරගන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවනම් මේ කාරණාව ඇහුවම අනිවාර්යෙන්ම ඔයා ඒ subscribers ලා ගන්න තීරණය වෙනස් කරයි. ඒ වගේම තමයි ඔයාලා දැනටමත් ඔයාලගේ channel එකට fake subscribers ලා fake engagement එකක් අරගෙන තියෙනවා නම් මම මේ කියන දේ ඔයාලගේ channel එකටත් වෙන්න ඉඩකඩ තියෙනවා. ඒ තමයි මේ විදිහට ඔයා fake subscribers ලා fake engagement collect කරලා කියලා YouTube algorithm එකට notice වුණාට පස්සේ ඔයාගේ channel එකේ ඒ subscribers ලා ප්‍රමාණය අයින් කරලා නැත්නම් views ප්‍රමාණය අයින් කරලා විතරක් නවතින්නේ නැහැ. මේ කාරණා
කාරණේ මහ පරිමාණයෙන් ඔයා කරලා තියෙනවා නම් අනිවාර්යෙන්ම ඊළඟට වෙන්න පුළුවන් දරුණුම දේ තමයි ඔයාලගේ channel එක ban වෙන එක. ඉතින් ගොඩක් දෙනෙක් මම අහලා තියෙනවා channel එකක් හැදුවයි channel එක delete වුණානේ මෙහෙම කියලා. සමහර වෙලාවට ඔයා ඒ විදිහට fake engagement ගන්න try කරපු කෙනෙක් වෙන්න පුළුවන්. ඉතින් ඔයා ඒ විදිහට fake engagement අරගෙන ඔයාගේ channel එක delete වුණොත් පුදුම වෙන්න එපා. ඒකට රීසන් එක තමයි YouTube algorithm එකෙන් detect කරගන්නවා ඔයා fake engagement collect කරලා තියෙනවා ඔයාගේ channel එකට කියලා. ඊට පස්සේ කරන්න තියෙන අවසාන දේ තමයි ඔයාගේ channel එක ban කරන එක. මේක සමහරලාට ඔයාගේ email එකට පවා බලපාන්න පුළුවන්. email එක පිටින් suspend වෙන්න පුළුවන්. කිසිම Google service එකක් access කරන්න නොදෙන මට්ටමට. ඉතින් ඒක නිසා ඔයාලා දැන් හිතාගෙන ඉන්න ඕනම් fake subscribers ලා ගන්න. ඒ වැඩේ මේ දැන්ම නතර කරන්න. ඒ වගේම තමයි ඔයාලා මේ වෙද්දිත් fake subscribers ලා අරගෙන තියෙනවා නම් ඔයාගේ channel එකට සමහර විට ඔයාගේ channel එකේ subscribers ලා delete වෙන්න පුළුවන්. එතනින් එහාට ගිහිල්ලා ඔයාගේ channel එක ban වෙන්නත් ඉඩකඩ තියෙනවා. මේ වීඩියෝ එකෙන් සරලවම කියන්න තියෙන්නේ YouTube එකේ ටිකක් success වෙන්න අමාරුයි. ඒ කියන්නේ අපි අර ක්ෂණයකින් පත්තු වෙන content එකක් කරන්න ඕනේ YouTube එකේ එක රැයකින් දිනු වෙන්න. ඉතින් example එකක් විදිහට creative art lk channel එක ගත්තොත් මම channel එක කරන මුල් කාලේ views 10යි 15යි මේ 10 15 වෙන්නත් මාස ගාණක් යනවා සමහර වෙලාවට. ඉතින් මම channel එක නවත්තන්නේ නැතුව consistency එකක් ඇතුව අවුරුදු 6ක් 7ක් තිස්සේ ඉඳලා කරගෙන ආපු නිසා තමයි අද මේ විදිහට ඔයාලට advice එකක් දෙන්න පුළුවන් වෙන තරමේ අලුත් channel එකක් පටන් ගන්න පුළුවන් උනේ. ඒ වගේම තමයි අපේ main channel එක හරහා revenue එකක් ලබා ගන්න, ඒ වගේම silver play button එක මේ වගේ ගොඩක් achievements වලට යන්න පුළුවන් උනේ බොහොම ඉවසීමෙන් කටයුතු කරපු නිසා. ඉතින් මම කලින් වීඩියෝ එකක් කරලා තියෙනවා TikTok platform එක සහ YouTube platform එක ගැන වීඩියෝ එකක්. ඉතින් TikTok සහ YouTube ගැන compare කරද්දී අපිට TikTok platform එකේ viewers ලා එකතු කරගන්න ගොඩාක් lazy, followers ලා එකතු කරගන්න ගොඩාක් lazy. TikTok කියන platform එකට අදාළ නැහැ අපි අලුත් content creator කෙනෙක්ද පරණ content creator කෙනෙක්ද කියලා. එයාලා හැමතිස්සෙම එයාලගේ algorithm එක හරහා try කරනවා creators ලගේ videos ගොඩක් viewers ලා අතරට ගෙනියන්නේ. ඉතින් ඒක නිසා TikTok වල views එකතු කරන එක followers ලා අරගන්න එක මහ ලොකු දෙයක් නෙමෙයි. හැබැයි මේක hardපසින්ම වෙනස්. YouTube platform එකට ආවහම YouTube platform එක කියන්නේ සෑහෙන අමාරුයි. හොඳ content කරන්න ඕන. අපේ SEO එකද නැත්නම් අපේ content එක reach කරගන්න අවශ්‍ය කරන හැම දෙයක්ම perfect වෙලත් සමහරලාට අපිට හොඳ reach එකක් ගන්න අමාරුයි. ඉතින් මේකට තියෙන එකම solution එක තමයි මේ විදිහට fake subscribers ලා fake engagement අරගන්නේ නැතුව ඔයාගේ content එක පුළුවන් තරම් original content කරන්න. ඒ වගේම තමයි වැඩේ අතාරින්නේ නැතුව දිගටම content කරගෙන එන්න. ඉතින් ඔයාලා අලුත් content creator කෙනෙක් නම් මම wish කරනවා ඔයාලට අලුත් concepts යටතේ හොඳ content කරන්න ලැබෙන්න. ඒ වගේම තමයි සමහර වෙලාවට ඔයා content creator කෙනෙක් විදිහට ඔයාට ඉක්මන් growth එකක් ඕන නම් ගොඩක් වෙලාවට ඔයාට සෙට් වෙන platform එක YouTube නොවෙන්න පුළුවන්. ඔයාට ඊට වඩා ඉක්මනින් growth එකක් ගන්න පුළුවන් TikTok වගේ platform එකකට ගියොත්. ඉතින් ඒක ඔයා decide කරන්න. කොහොම වුණත් grow වෙනවා කියලා හිතාගෙන fake engagement, fake subscribers ලා ගන්න එපා. ඒකෙන් අවාසිය වෙන්නේ ඔයාටමයි නැතුව YouTube platform එකට නෙවෙයි. YouTube algorithm එක YouTube AI එක කියන්නේ ගොඩාක් advanced algorithm එකක්. අපිට මේ විදිහේ ප්‍රාථමික වැඩ කරලා YouTube එකේ success වෙන්න අමාරුයි. ඒක YouTube එකෙන් හැමතිස්සෙම monitor කරන ගමන් ඉන්නේ. මේ විදිහට fake subscribers ලා fake engagement අරගෙන කරන්නේ බොහොම ප්‍රාථමික දෙයක්. YouTube algorithm එක YouTube AI එක compare කරද්දී YouTube AI එක ප්‍රධාන වශයෙන්ම මේ හැම දෙයක්ම monitor කරනවා. ඒ වගේම දවසින් දවස වෙන mistakes එයා ඉගෙන ගන්නවා. ඉතින් ඒ ඉගෙනගෙන තමයි අපිට අර විදිහේ result එකක් බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් හරි genuine content කරන්න, consistency එකක් ඇතුව content දාන්න සහ වැඩේ අතාරින්නේ නැතුව කරන්න. එහෙම වුණොත් ඔයාලට අනිවාර්යෙන්ම YouTube එකේ සාර්ථක content creator කෙනෙක් වෙන්න පුළුවන් වෙයි. ඉතින් අපි මේ වගේ content ගොඩක් කරලා තියෙනවා creator space channel එකේ. creators ලට අතිශය වැදගත් contents තමයි මේකේ කරන්නේ. ඉතින් ඔයාලට මේ channel එක වැදගත් නම් අනිවාර්යෙන්ම මේ වීඩියෝ එකට like එකක් දාන්න. ඒ වගේම ඔයාගේ අදහස comment කරන්න. ඒ විතරක් නෙමෙයි අපිව subscribe කරලා තියාගන්නත් අමතක කරන්න එපා. ඒ වගේම අපේ Patreon community එක මතක් කරනවා. YouTube සම්බන්ධව මොකක් හරි help එකක් අපෙන් ගන්න හිතාගෙන ඉන්නවා නම් ඔයාලට පුළුවන් අපේ Patreon community එකට join වෙලා අපිත් එක්ක contact වෙන්න. ඒ වගේම තමයි YouTube කරන්න අවශ්‍ය කරන thumbnails, channel art, ඒ වගේම copyright free music මේ හැම දෙයක්ම අපි Patreon එකත් එක්ක share කරගන්නවා. Patreon එකට join වෙන්න ඔයාලට කරන්න තියෙන්නේ description area එකේ link එකක් මම note down කරලා තියෙනවා. ඒක select කරලා join වෙන්නත් පුළුවන්. ඉතින් ආයෙත් අලුත් content එකක් අරන් මේ බලාපොරොත්තු ඇතුව මම sign out වෙනවා. මම SG Fernandez. ඔයාලා හැමදෙනෙක්ටම සුබ දවසක්.